SL Promo YouTube channel එකට අදත් මගේ geek යාළුවෝ හැමෝම අයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම ආවේ ඔයාලට වටින විදිහේ වීඩියෝ එකක් අරගෙන ඒ තමයි අපි හැමෝම දන්න Picsart කියන application එකකින් මෙන්න මේ විදිහේ editing art එකක් කරගන්න විදිය. ඉතින් අපි මේක කරලාම බලමු. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් කියන්න කැමතියි ඔයාම subscribe කරලා නැත්නම් පල්ලේ තියෙන රතු පාට subscribe button එක ඒකෙන් subscribe කරන්න. මොකද මම ඊළඟට දාන්න ඉන්න වීඩියෝ එක තමයි මෙන්න මේ විදිහේ ආටයක් හදාගන්න විදිය ගැන. ඒකත් මේ ඇප්ලිකේෂන් එකෙන්ම. ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි. අපි බලමු මේ ස්මාර්ට්ෆෝන් එකෙන්ම මේ විදිහේ ආට් එකක් කරගන්නේ කොහොමද කියලා. මේකට අපි හැමදේටම කලින් අපි Picsart ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේකට Play Store එකට ගිහිල්ලා අපි Picsart කියලා ටයිප් කරලා මේ විදිහට මෙන්න මේ ඇප්ලිකේෂන් එක අපි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම නම් ඩවුන්ලෝඩ් කරලා තින්නේ. මේක නම් ඩවුන්ලෝඩ් කරන්න දෙයක් නැති වෙයි යාළුවනේ. ඔයාලා ගාව මේ ඇප්ලිකේෂන් එක ඇති. මේ ගොඩක් ප්‍රයෝජනවත් ඇප්ලිකේෂන් එකක් හින්දා මම මේක ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා ඕපන් කරන්න. අපිට මේ විදිහට ඕපන් වෙනවා බලා ගන්න පුළුවන්. මේක මුලින්ම ඉන්ස්ටෝල් කරනවා නම් යාළුවනේ ඔයාලගෙන් මේ permission ඉල්ලයි. permission ඔක්කොම allow කරලා මේ ඇප්ලිකේෂන් එකට එන්න. මුලින්ම මේ ඇප්ලිකේෂන් එකේ මේ account එකක් create කරන්නත් ඔයාලගෙන් ආයි ඒ account එක create කරන්න. හරි අපි මුලින්ම මේ art එක කරන්න අපිට අවශ්‍ය ෆොටෝ එක තෝරගන්න ඕනේ. ඔයාගේ ෆොටෝ එකක් හරි කොහොම හරි ෆොටෝ එකක් තෝරගන්න ඕනේ. ඒකට මේ යටම තියෙන plus ලකුණ එකපාරක් click කරන්න. ඊට පස්සේ මේ විදිහට all photos ගිහිල්ලා ඔයාලට කැමති ෆොටෝ එකක් තෝරන්න. මේ ඔයාලට මේ art එක කරගන්න ඕනේ ෆොටෝ එක. මම ඩවුන්ලෝඩ් කරපු ෆොටෝ එකක් තියෙනවා මම ඒකෙන් මේක කරන්න. මෙන්න මේ ෆොටෝ එකෙන් මම මේක ඔයාලට කියලා දෙන්නම්. අපි මුලින්ම මේ ෆොටෝ එක crop කරගන්න ඕනේ යාළුවනේ. ඒක කරන්නේ මෙන්න මේ විදිහට. මෙතන මේ cut out කියන එක තියෙනවා. ඒක එකපාරක් ටච් කරලා මෙතන මේ person කියන එක දෙන්න. එතකොට මේකේ AI පාසුකම තියෙන හින්දා ඔටෝම මේ crop වෙලා එනවා. මම දෙන්නම් person කියන එක. දැක්කනේ යාළුවනේ. දැන් මේක අපිට මේ හරියට crop වෙලා නැති දැන් අපි හරියට crop කරගන්න ඕනේ මේ විදිහට. brush එක අරන් eraser එක අරන් මේක නම් ලොකු අවුලක් නෑ. මෙන්න මේ හරිය erase කරගන්න ඕනේ. මේ හරියත් එහෙමයි. ඊට පස්සේ මෙතනින් සේව් කරමු. හරි. දැන් මේක my stickers වලට සේව් වෙලා තියෙන්නේ. අපි මෙතනින් දැන් back වෙන්න ඕනේ. මේක discard දීලා. ඊට පස්සේ අපි white background එකක් ගන්න ඕනේ. මේ විදිහට මෙතෙන්ට ඇවිල්ලා එතන යටම තියෙනවා color backgrounds කියලා. ඒක අපි white color එකක් ගන්න ඕනේ. ඊට පස්සේ අපි අර කලින් crop කරගත්ත එක මෙන්න මෙතන stickers කියලා තියෙන sticker කියන එකේ තියෙන්නේ. ඒකේ මෙතන my sticker කියන එකට ගිහිල්ලා cutouts කියන එක දුන්නාම අපි crop කරගත්ත sticker එක තමයි තියෙන්නේ. මේ තියෙන්නේ අපි crop කරගත්ත sticker එක. මම ඒක touch කරලා මේකට add කරගන්න. ඉතින් අපි ඕනේ size එකට අරගෙන ඊට පස්සේ අපි යන්න ඕනේ Google එකට ගිහිල්ලා මේක අර අපේ ෆොටෝ එක දිය වෙනා වගේ පේන dripping effect එක download කරගන්න ඕනේ. මුලින්ම Google එකට ගිහිල්ලා ඔයා type කරන්න ඕනේ dripping effect කියලා. මේ විදිහට type කරලා search එකක් දෙන්න. එහෙම search කරපුවම මේ විදිහේ result තමයි අපිට ලැබෙන්නේ. අපි මේක images ගිහිල්ලා image එකක් අපි download කරගන්න ඕනේ මේකට. මේ තියෙන්නේ images. අපි මේකේ black color එකක් තමයි download කරගන්න ඕනේ. මෙන්න මේ වගේ ඔය කැමති එකක් download කරගන්න. මේ විදිහට ගිහිල්ලා දැන් long press එකක් දීගෙන ඉඳලා එතකොට මේ download image කියන එක දෙන්න. එතකොට මේක download වෙනවා. හරි. ආපහු Picsart එකට යන්න. මම මේක download කරා.
ඊට පස්සේ අපි මේක ඇඩ් කරන්න ඕනේ මේකට. මේක ඇඩ් ෆොටෝ ගිහිල්ලා අපි ඩවුන්ලෝඩ් කරගත්ත එක තියෙන ඩවුන්ලෝඩ් ෆයිල් එකේ මම එකට යන්න. මේ තියෙන මම ඩවුන්ලෝඩ් කරගත්ත ඒවා මම මේක ඇඩ් කරලා වෙන්නනම් ඔයාලට. මේක ඇඩ් දීලා මේක ක්‍රොප් කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ක්‍රොප් කරලා මේ අපි මේ සයිස් එක ගන්නට හදලා මේ තියන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවාද මෙතන යට තියෙනවා බ්ලෙන්ඩ් කියලා එකක්. මේ රවුන්ඩ් එකක් තියෙන බ්ලෙන්ඩ්. මේක එකපාරක් අපි ටච් කරලා මෙතන මේ ස්ක්‍රීන් කියන එක දෙන්න ඕනේ. අන්න එතකොට තමයි මේ හැදෙන්නේ. අපි මේ ගාන ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. මේ විදිහට අපිට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතන හරි ලකුණ දෙන්න. ඊට පස්සේ මෙතන මේ ටික් එක දාලා සේව් කරන්න. අපි ගැලරි එකට සේව් කරන්න. මේ විදිහට ගැලරි දීලා ඩන් දෙන්න. දැන් ගැලරි එකට සේව් වෙලා තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේ විදිහේ ඉෆෙක්ට් එකක් අපි හදාගන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම මම ඊළඟ වීඩියෝ එකකින් ගෙන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විදිහේ ඉෆෙක්ට් එකක්. අපේ ෆෝන් එකේ මේ ඇප්ලිකේෂන් එකෙන්ම හදාගන්න විදිය. ඉතින් subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට ඒ වීඩියෝ එකත් මම දාපු ගමන් බලන්න පුළුවන්. bell icon එකත් click කරලා තිබ්බොත් මම upload කරපු ගමන් ඔයාලට notification එකක් කරා මේ වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් තවත් මේ වගේම සුපිරිම වීඩියෝ එකකින් හම්බ වෙනකම් අදට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.